ආයුබෝවන් හැමෝටම. දැන් දවස් ටිකකට කලින් Google I/O event එකේදී Google සමාගම Android Go කියන ප්‍රොඩක්ට් එකක් ගැන කතා කළා. අද අපි බලන්න යන්නේ මොකද්ද මේ Android Go කියන එක කියලා. වීඩියෝ එකට යන්න කලින් Sinhala Tech YouTube channel එක subscribe කරමු නැති කට්ටිය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම subscribe කරගන්න. එන්න අද වීඩියෝ එකට යමු. Android Go කියන්නේ Google සමාගම අලුතින්ම හඳුන්වලා දෙන හදන budget friendly smartphone OS එකක්. Google සමාගම කියන විදිහට Android Go OS එක Android O Lite version එකක් තමයි රන් වෙන්නේ. මොකද මේ OS එක හදලා තියෙන්නේ අඩු පර්ෆෝමන්ස් තියෙන ෆෝන් එකට අලුත් OS එකක් වශයෙන්. මේ ඔපරේටිං සිස්ටම් එක නිසා පරණ Android version එකක් තියෙන ෆෝන් එකට වුණත් හොඳට වැඩ කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. මේකේ තියෙන තවත් විශේෂ දෙයක් තමයි Google Play Store එකේ තියෙන apps පවා මේ Android Go OS එකට හරියන විදිහට ඔප්ටිමයිස් කරන්න යනවා කියලා Google සමාගම කියනවා. උදාහරණයකට අපි හැමෝම පාවිච්චි කරන YouTube app එක රන් වෙන්න ගොඩක් මෙමරි යූස් වෙනවා. සමහර ෆෝන් වලට මේක රන් වෙන්නේ හරිම ස්ලෝ සහ විශේෂයෙන්ම ස්ටක් වෙනවා ගොඩක් වැඩි. හැබැයි මේකට විසඳුමක් වශයෙන් YouTube Go app එක හදලා තියෙනවා. මේ නිසා ඕනෑම පර්ෆෝමන්ස් අඩු ෆෝන් එකක වුණත් හොඳට මේ ඇප් එක රන් වෙනවා. මේ වගේ Google Play Store එකේ තියෙන හැම ඇප් එකක්ම ඔප්ටිමයිස් කරන්න බලාපොරොත්තු වෙනවා කියලා Google සමාගම පවසනවා. මීළඟට අපිට තියෙන ප්‍රශ්නයක් තමයි බැටරි ලයිෆ් එක ඉක්මනින් බහිනවා සහ ඩේටා කැපෙනවා ගොඩක්ම වැඩි. මේකටත් විසඳුමක් වශයෙන් මේ OS එකේදී power and data consumption කියන ෆීචර් එක මගින් ෆෝන් එකේ බැටරි ලයිෆ් එක සහ ඩේටා කැපීම ගොඩක් දුරට අඩු කරන්න මේ OS එක උදව් වෙනවා කියලා සඳහන් වෙනවා. මේ Android Go OS එක රිලීස් කරන්න ඉන්නේ 2018 දී බව සහ බජට් ෆෝන් හැම එකටම මේක දෙන්න බලාපොරොත්තු වෙන බව සඳහන් වෙනවා. ඉතින් මේ Android Go ගැන ඔයාලගේ අදහස් මොකද්ද? ඔයාගේ අදහස පල්ලෙහා කොමන්ට් සෙක්ෂන් එකේ කොමන්ට් කරන්න පුළුවන්. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ආයෙත් අපි මේ වගේම වීඩියෝ එකකින් හමුවෙමු. Peace.